So this is West African street food. Chicken roll. පාංගෙඩිය මැද වූ කාල Ready? 5, 6, 7, and 1, 2, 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 Hello, welcome to MapPin guys. අද අපි දැන් ඇවිල්ලා ඉන්නේ තවත් ෆෙස්ටිවල් එකකට. අවුරුදු 3කට පස්සේ තමයි මේ ෆෙස්ටිවල් එක ආයෙත් පටන් ගන්නෙ කොවිඩ් වලට පස්සේ. කරි ෆෙස්ටිවල් කියලා තමයි කියන්නේ. අපි ගිහින් බලමු මේ එක එක රටවල් වල කෑම, එක එක රටවල් වල dance items ඒ ඔක්කොම තියෙනවා. දැන් අපි එනකොට මේ ඉන්දියන් පංජාබ් dance style එකේ performance එකක් ගියා. ඊළඟට drumming session එකක්. අපි ඊළඟ එක පටන් ගන්නකම් අපි ගිහින් බලමු මොන වගේ කෑම තියෙන්නේ කියලා. බාබකියු දුමක් එනවා පිටිපස්සේ මේ. ඒකේ සුවඳ එනවා. යා. මේක මේ මම හිතන්නේ African style. Yeah, so this is your special marinated chicken from with some African marinated herbs, cooked over wood fire smoke, as natural as it can be. Is that the African traditional kind of thing? Correct. So this is West African street food. Yeah. So you find this around West Africa. It's actually called suya. Suya? Correct. So the way we marinate it and the way we cook it. So it's marinated for 48 hours. And then we cook it over this slow heat with pretty much firewood and some charcoal. Just to give you that smoky flavor, you know. Cook through it and gives you the best of barbecue. You won't find nothing like this in the market. Say that, you know, with a bit of bias, you know, but I'm very proud of what I'm doing. So, Yeah. Thank you. no worries. එයා කිව්වේ මේක African traditional street food එකක්. මේක මේගොල්ලෝ marinate කරලා පැය 48ක් තියන්න ඕනෙලු. ඉතින් හරි ආඩම්බරෙනවලු එයා කරන දේ ගැන. මේ ඊට පස්සේ මේ කුක් කරන්නේ ස්ලෝ කුක් කියන්නේ මේ දර ටික අඩියක් විතර යටින් තියෙන්නේ. ඒකේ ස්මෝක් එකගෙනුයි චාකෝල් රස්නේ ඒ ස්මෝක් එකෙන් තමයි මේ කුක් වෙන්නේ. කුක් වෙන්නේ කියන්නේ. දැන් chicken එක මෙතන තියෙනවා. මෙතන තියෙනවා මේ මම හිතන්නේ beef. ලෑම් වගේනේ. Is that lamb? Beef. Beef. Yeah. Oh, maybe in beef. බර ලොකුයි නේ කියන්නේ. ඒකත් අර වගේම මම හිතන්නේ තියෙන්නේ මේ කුක් කරන විදිය මැරිනේට් කරන්නත් ඒ වගේම වෙන්න ඇති. සාමාන්‍යයෙන් අපි මෙහි කන ස්ටේක් එකට වැඩිය මේ පෝෂන් එක ලොකුයි. අනිත් එක එළිය ගන්නත් නැහැ. ඉතින් මේ වගේ කුක් කරොත් ඇරෙන්න. ඒක හරි අමාරුයි ගන්න ලොකු පොලිමක් තියෙනවා. මොකද මේ පලාතර මේකේ සුවඳ තමයි තියෙන්නේ මුළු මේ මොකද ඉවෙන්ට් එක වටේම. ඒක නිසා දිග පොලිමක් තියෙනවා. අර ඈත පේන ඇති අපේ ට්‍රක් එකකුත් තියෙනවා. යා. ටක කොත්තු. ට්‍රම්ප් එකක් තියෙනවා. මේකේ අමාරුයි පොලිම වැඩි. ඔන්න වැටෙයි. So people come and go and that's what it is. මේ තියෙන්නේ Cambodian style. ඒ කියන්නේ Chinese style එකේ street food. අද අයියට job එකක් බාර වෙලා. අයියා ඒ job එක කරනවා.
මම මේ ජොබ් එක කරනවාද? Excuse me? Excuse me, is this traditional Cambodian street food? Yeah. Which meat is that? It's chicken? Yeah, chicken, all chicken. Try some. Yeah. How much is that? 3 for 10. 3 for 10. 3 for 10. It's a charcoal or wood fire? Charcoal. ඔව් මේ හැම එකේම මේ bigger queue එකක් තියෙනවා හැම එකේම. ඉතින් අපිට පොඩ්ඩක් වෙලා ඉන්න වෙනවා ඒක ටේස්ට් කරන්න. ඉතින් අපි පොඩ්ඩක් දවසෙම ඉන්න නිසා we'll be back. Thank you. Sorry. 36. Thank you. I must have a wild child somewhere. I don't know where. I'm in trouble. අපි ඔයාලට පෙන්වන්නේ අර මේ එයාලගේ African traditional marinated street food කියලා මේ එක. දැන් ඉතින් කන්න යන්නේ. පාන් ගෙඩියක් ගන්න. පාන් බාගයක්. මේ පාන් භාගයක්. ඒකේ මැද අයින් කරලා එළුමස් පුරවලා තියෙනවා. මේ තියෙන අද අපි ගත්තේ ඒවා. කට්ලරිස් ගන්න අවතුනා. රහද? මම කන්නේ ඒවා. goat meat. මේ තියෙන chicken, beef මේ ඔක්කොම African style, traditional African style. First time තමයි අපි traditional African style එක taste කරන්නේ. ඉතින් යා කිව්වේ special marinated system එකකට හදන්න කියලා. මහලු වෙනසක් නැහැ ඉතින්. සල්ලි කියලා බැලුවේ නෑ බ්‍රෝ. ගත්තා කෙලින්ම 5000ක් විතර දීලා පාන් ගෙඩියක්. ඩොලර් 18යි. පාන් භාගයක් ගත්තේ. 18යි තියෙන්නේ එළුමස් පුරවපු පාන් ගෙඩිය මැද වූ කාලා පාන් ගෙඩිය මැද ඒගොල්ලෝ කාලා ඇතුළට දාලා මේ එළුමස්. ඔන්නෝමයි අද ෆෙස්ටිවල් එකේ ඉවර වෙන්නේ. මොකද මේ අපි හිතපු තරම් කලින් අවුරුදු වල වගේ මේ ගොඩාක් ලොකුවට මේ පාර ෆෙස්ටිවල් එක එච්චර නෑ. ඒ කියන්නේ ස්ටෝල්ස් පොඩ්ඩයි එහෙම. උංගම වෙනස් දෙයකට තිබ්බේ අපේ අර ඇෆ්‍රිකන් ස්ටයිල් එකේ කෑම තියෙන එක. ඊට පස්සේ අපේ නටුන් අරම මේවා ටිකක් තිබුණා. ඒවත් අපි කලින් ඒවා දැක්කලා තියෙනවානේ. ඊට අමතරව ලොකු වැස්සකුත් එන්නලා යනවා ළඟ. ඔව් ඒක නිසා වීඩියෝ එක පොඩි වුණාට ඉතින් අපි හිතුවා පොඩ්ඩක් පෙන්වන්න ඔයගලන්ට අවුරුදු 3 ඒ කියන්නේ මේක අවුරුදු 3කින් මේ ෆෙස්ටිවල් එක එන්නේ කාරි ෆෙස්ටිවල් එක. ඉතින් ඒක නිසා ඔන්න පොඩ්ඩක් පෙන්වනවා. අවුරුදු දෙකක් තියන්න බැරි වුණා. නැත්නම් අවුරුදු ගානේ තියෙනවා. කොවිඩ් වලට කලින් තිබුණා. ඔව් කොවිඩ් හින්දා අවුරුදු දෙකක් තිබ්බේ නැහැ. එහෙනම් එන්ජොයි කරලා කියලා හිතනවා නම් අපි ඒ කියන්නේ හැපි නිවුස් එකක් අපේ වීවර්ස්ලාට මේ සතියේ ඉඳලා හැම සතියෙම ඉරිදාට වීඩියෝ එකක් තියෙනවා. ඒකට අපි ප්‍රොමිස් වෙනවා මොකද ප්ලෑන් කරලා තියෙන්නේ හැම ඉරිදාම හවස 4ට 5ට channel එක පැත්තට එන්න. කලින් වගේම. කලින් වගේම හැමදාම අලුත් වීඩියෝ එකක් ඔන්න එනවා. පොඩි බ්‍රේක් එකක් ගත්ත මේ ටිකේ. ඔව්. එහෙනම්
ඊළඟ සති අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගිහින් එන්න. Bye. එන්න අපේ හොඳම යාළුවෙක් ඉපවි. ඉතින් අපි අද යාව බලා ගන්නවා. යාව එක්කගෙන ආව එන්ජොයි කරන්න ඔය එන්ජොයි කරනවා.